Right. අපි ඩිස්කස් කරන්න යන්නේ අන්ලොක් කෙමිස්ට්‍රි සීරීස් එකේ. එතකොට සෙකන්ඩ් ක්වෙස්චන් එක අපි question wise separately දෙනවා. ඔයාලට මේක ආය එතකොට කැමති එකක් සිලෙක්ට් කරගන්න easily බලන්න පුළුවන් විදිහට. Question number 2. A certain gas absorbs a photon with a wavelength of 355 nanometers. Gas sample එකක් තියෙනවලු. That gas sample absorbs energy. I will consider that energy as E1. Then that energy is absorbed as a photon. Then wavelength of that photon, actually wavelength of the electromagnetic wave related to that photon is 355 nanometers. එයාගේ lambda 355 nanometers. Photon එකක් විතර ඇබ්සෝබ් කරන්නේ ෆෝටෝන් එකක් කියලා කියන්නේ ඉලෙක්ට්‍රොමැග්නටික් වේව් එකක්නේ. වේව් එකකනේ ෆෝටෝන්ස් තියෙන්නේ. එතකොට එයාගේ වේව්ලෙන්ත් එක 355 nanometers. ඊට පස්සේ කියනවා මෙයාගේ එනර්ජි රිලීස් කරනවලු තව ෆෝටෝන්ස් දෙකක් විදිහට. ඒ කියන්නේ හරියට නිකන් එක ෆෝටෝන් එකක් විදිහට අරගෙන එයා කෑලි දෙකකට කඩලා ෆෝටෝන්ස් දෙකක් විදිහට එනර්ජි රිලීස් කරනවා වගේ වැඩක් මෙතන. එතකොට මෙයාගේ absorb කරන එනර්ජි එක, the energy absorbed is equal to the energy released. Then මේකේ රිලීස් කරන එක ෆෝටෝන් එක වේව්ලෙන්ත් එක දීලා තියෙනවා 680 nanometers. Then you need to calculate the lambda of this photon, actually electromagnetic wave. Then මේකේ අපි energy loss එකක් නෑ කියලා අපි assume කරන්න පුළුවන්. ඇයි මේක කියන්නේ එහෙමනේ, absorb කරන energy එක release කරනවා කියලානේ. එහෙනම් released absorbed energy කියන එක මේකේ absorbed energy equal වෙන්න ඕනේ released energy විදිහට. Released energy වලට equal වෙන්න එපා. Absorbed energy released energy වලට equal. Absorb කරන්නේ one photon විදිහට, release කරන්නේ two photons විදිහට. එතකොට මේ දෙකේ addition එක තමයි released energy වෙන්නේ. එතකොට energy එකක photon එකක energy එක දෙන්නේ E equals hc over lambda or E equals h nu. Here it has given the wavelength, therefore you have to use this equation, you know very well. Then if I consider this energy as E1, this energy as E2 and this energy as E3, you know E1 equal to E2 plus E3. Then E equals hc over lambda නේ. මෙයාට අපි දානවා E1 ට hc over lambda. H කියන්නේ Planck constant එක, c කියන්නේ speed of light. එතකොට ඒක මේ තුනටම එකයි electromagnetic wave ඕනම එකක speed එක ඕක. එතකොට lambda ගෙන් divide කරනවා මෙතන lambda 355. මෙතනදී මේ අපි ratio එකක් ගන්න යන්නේ මේ හැම එකක්ම අපි substitute කරන්නේ nanometers වලින් හින්දා no need to convert that into meters. ඒක meters වලට convert කරන්න ඕනේ නෑ. තව ටිකකින් ඒක තේරෙනවා කරන් යනකොට. මේකෙත් h into c wavelength එක 680. You need to find the wavelength of this E3 hc over lambda. මේකේ දැන් මේ nanometers වලින් substitute කරාම without converting into meters, you will obtain this lambda also in nanometers. If you substitute in meters, you will obtain the lambda in meters. Then එහෙම meters වලින් calculate කරන්න කියලා නෑ නේ, අපිට nanometers වලින් answer එක ආවට ප්‍රශ්නයක් නෑ. හැබැයි if you use a single equation to calculate something, wavelength or energy or something, then definitely you should use SI units. So E equals hc over lambda equation එක එකපාරක් විතර නම් use කරන්නේ. ඔයා definitely ඒක meters වල convert කරන්න ඕනේ, right? මේකේ එතකොට hc ට hc cancel off වෙනවා. ඒවා තාම ඔයාලා 28 නිසා මම එක explain කරොත් මෙතන මේ equation එකේ තියෙන terms තුනයිනේ. එතකොට මේ terms තුනටම මට කැමති එකම දේ කරන්න පුළුවන්. මං කරේ මේ terms තුනම hc කියන product එකෙන් divide කරගෙන ගියා. මෙයා hc වලින් divide කරාම මේ cancel off වෙනවා. මෙයා hc වලින් divide කරාම මේ cancel off වෙනවා. මෙයා hc වලින් divide කරාම මේ cancel off වෙනවා. ඒ කරන දෙයක් අපිට තුනටම කරන්න පුළුවන්. මං තුනම hc වලින් divide කරා. Then it is remain only 1 over 355 equals 1 over 680 plus 1 over lambda. Then you need to calculate lambda. Then 1 over 355 equals, we can subject 1 over lambda very easily. නේ? 1 over lambda equals 1 over 355. ඔයාට මේ 1 over 680 මේ පැත්තට ගන්න පුළුවන් මේ 1 over 680 මේ පැත්තට ගන්න පුළුවන්. එතකොට මේ පැත්තේ 1 over lambda විතරයිනේ. ඒ 1 over lambda equal එතකොට මේ පැත්තේ තියෙනවා 1 over 355 minus 1 over 680. ඕකෙන් ආන්සර් එක එනවා. එතකොට ඔය දෙක සෝල්ව් කරගනිද්දි 1 over lambda equals. 1 over 355 minus 1 over 680. Common denominator එක එන්නේ මේ වගේ වෙලාවට කෙලින්ම ගන්න මෙහෙම 355 into 680 නේ. එතකොට 355 into 680 divide by 355 කියන්නේ 680 නේ. 680 into 1 කියන්නේ 680. මේවා දන්නවා O levels වල. O levels නෙමෙයි, grade 10 විතර නේ. එතකොට මෙයා 680 වලින් divide කරාම 355 remain වෙනවා. එතකොට 1 වලින් මල්ටිප්ලයි කරන්න එපා. මෙයා මෙයාගෙන් ඩිවයිඩ් කරලා මෙයාගෙන් මල්ටිප්ලයි කරන්න ඕනේ. මෙයා මෙයාගෙන් ඩිවයිඩ් කරලා මෙයාගෙන් මල්ටිප්ලයි කරන්න එපා. එතකොට මෙතන එනවා 355. එතකොට ඔතනින් එනවා 1 over lambda equals 380 minus 355. 680 minus 355. එතනින් එන්නේ 325. 325 over 355 into 680. ඒ 1 over lambda. එතකොට ලැම්ඩා කියන්නේ මේකේ ඩිනොමිනේටර් නියුමරේටර් උඩ යට මාරු කරන්න එපා. 1 over lambda, lambda උඩ යට මාරු කරන්න ඕනේ. එහෙනම් මේකෙත් උඩ යට මාරු කරන්න ඕනේ. ලැම්ඩා කියන්නේ 355 into 680 divide by 325. එතකොට අපිට ලැම්ඩා එනවා බලමු 355 into 680 divide කරන්න ඕනේ 325. 742 කියලා එනවා. එතකොට 742.76, ඒ කියන්නේ 743 හරියටම එනවා. 743 nanometers. That's the end of this calculation, right? 743. එක ෆෝටෝන් එකක් ෆෝටෝන්ස් දෙකක් විතර රිලීස් කරා. එතකොට ඇබ්සෝබ් කරපු එනර්ජි එක රිලීස් කරපු එනර්ජි එකට ඊක්වල් වුණා. ඉතින් E equals hc over lambda ගෙන් අපි energy substitute කරලා එකක ලැම්ඩා විතරයි දීලා තිබ්බේ නැත්තේ. ඒකේ ලැම්ඩා ටික හෙව්වා. මේ කැල්කියුලේෂන් පාර්ට් එක සිම්පල්, චුට්ටක් ස්ටඩි කරන්න ඒකත් පාවිච්චි කරන්න. රයිට්? අපි තව වීඩියෝ එකකින් මේක ඊළඟ ක්වෙස්චන් එකේදී හම්බ වෙනවා.